කෙල්ලේ ඇයි කතා කළේ උගුරින් මෙනි ප්‍රියා මෙහෙම මට මටත් වඩා යා විශ්වාසයි ප්‍රියා මේ විශ්වාසය හැබින්නේ නෑ විමුත් කියන්නේ දෙවියෙක් ප්‍රියා තේනෝ දහක් දෙනා යන පාරයි නේද වාෂාගේ දිනෙත් එක දිගට තෙත් වෙමින් තිබුණි ශ්වේතා පොත්තල ඇතුළට පියමන්නේ මේ මොහොතේදී ඔහු උන්නේ බිත්තිය දෙස බලාගෙන අයියේ හ්ම් සල්ලි කිනවද නංගී ශ්වේතාගේ දැසළු කඳුළු මොහොනේ වූ වෙනසත් විමුති දුටවනම හඳුනාගත්තේ ඔයාගේ කෙල්ල අර කඩේ අගුවේ ඉන්නවා කියලා වාට කියන්න පුළුවන් නම් ශ්වේතා සිතුවේ පපුවට අතක් තබාගෙන ඇයි නංගී නෑ මොකුත් නෑ අයියේ එහෙනම් මේව ගැන හිතද්දි මට දුකයි විමුති නැගිටිවිත් කෙල්ලගේ හිස පිරිමැද්දේ අනන්න එපා දෛවිය කොහොම හරි අපිට ඔව් එච්චර විශ්වාසකින් එයත් කියනවනේ කවුද කවුද නංගිට එහෙම නෑ ඒ දවස්වල අක්කා කියනවනේ විමුති දුක්පර ලෙස බලා උන්නේ අයියේ සෝරි මේ මම අද ID එක ගෙනත් නෑ මේක මට මාරු කරන්න කමක් නෑ දෙන්න නංගි මම යන ගමන් කෑෂ් කරන් ඉන්නම් විමුක්ති ශ්‍රීතාගේ අතින් චෙක්පත ගත්තේ අයියේ කොහෙද අන්නා දන්නේ මං එවිට කියන්නම් නංගි අනේ ඔයා යන ගමන ඔයාගේ කෙල්ලවත් ඔතනින් තියාගෙන ගියානම් එහෙත් හිතනා දේවල් යාරිම කළ හැකිද විමුක්ති අතුරත්ගෙන පොත්වලින් පිටතරාවේ මොකද්ද අමුත්තක් හදවතට දැනෙද්දී ඕ පිටතර නිවාස සමග වාෂාගේ පපෝ සිරවිය කියේ විමුක්තිට මහා පුදුමාකාර හැඟීමක් දැනෙන්නේ ඔහු පොත්තල ඉදිරිපිට නවතා තිබූ වාහනයට නොනග එහි දොරකඩ සිටගෙන මාවත දෙස බලා උන්නේ. මොමේ කොහේ හරි ඉඳන් මන්දියා බලා ඉන්නා වගේ මට දැනෙන්නේ නංගි. විමුක්තිට ඇත්තටම එසේ සිතුනි. ඒ සිතුවිල්ල පුදුමාකාරය. ආදරයේ මහා තරංග බලයක් ඇත. ආදවතකින් පිටවෙනේ තරංග වලට පුදුමාකාර ගුප්ත වේගයක් ඇත. මේ මොහොතේ විමුක්තිට දැනන්නේ පාරේ කොනක කඩාගුවක් යටට වී වුණු වර්ෂාගේ හදවතින් නිපුණු තරංගවල බලය විමුක්ති වාහනේ දොර ඇරත් මොහොතක් බලා උන්නේ වාෂා හෝ දැකී විටේ ඇය දැතුම් පපුවට තබා ගත්තාය අනේ රත්තරන් මේ ඔයාව දකින අවසාන පාරද නෑ එහෙම වෙන්න බෑ නේද ඔහයම කාටවත් අයිති වෙන්නේ නෑ නේද වස්වේ වාෂාට ඇඬුනි ඇය උදෙස බලා උන්නේ ප්‍රියන් අදාගේ උරේසට බර වී කිමිදෙමිනි. තව චුට්ටක් කොහොමම ඉන්න රත්තරන්. දැන් මට විතරක් නෙමෙයිනි මාව බලා ගන්න ඕන. මගේ බඩේ ඉන්න ඔයාගේ පැටියට තාත්තිව බලා ගන්න ඕනනි. අනේ මං එයාට කිව්වා තාත්ති පැටිය අපිට එහෙම කරන්න නැහැ කියලා. මගේ දරුවා වෙනුවෙන්වත් දුවන් ඇවිත් වාව නවත්තන්න මට බෑ දෙයියෝ. එච්චරටම අද මේ කෙල්ල අසරණයි. විමුති වාහනේ නැංගි ටික වෙලාවක් උන්වසෙ. වාහනයට ගොඩව පසුවත් ඔහුට අර අමුත දිගින් දිගටම දැනෙන්නට විය. මේ යන පාරකවත් බැරි වෙලා තුඹව හම්බ වෙනව නම් එහෙනම් මේ ජීවිතේ ගැන මට තීරණයක් ගන්න පුළුවන්. විමුති සිතුවේ එහෙමය. ඔහා මෙහෙම මන් ළඟින්ම යද්දි දුවගෙන දුවගෙන ගිහින් ඔහාගේ වාහනයට හැප්පෙන්න හිතෙන වරත්තරන්. දෛවී අපි දෙන්න මැද්දින් ඉරක් ඇඳලා. ඔහාට මන් ළඟට එන්න බෑ. මට ඔහා ළඟට එන්න බෑ. මොනවා කරන්නද කියලා දෙයියවත් කියන්නේ නැහැ. වාෂා සිතේ එහෙමයි. හයි ලෙවල් පාරට විමුති වාහනේ දැම්මේ. ඇය කඩාගුවේ සිට වාහනේ පැති වීදුරු අතරින් පෙන්න ඔහුගේ රුව දෙස බලාගෙනම උන්නායි. ලෙවල් පුසුම් පවා ඉඹෙඹ විඳගත් ආදරේ මෙසේ ළඟින් යද්දී ඒ ශාරීරියේ ස්පර්ශන උකට ඉන්නට ගෑනු හිතක් හදාගැනීම කොච්චර අමාරුදයි දන්නේ. ලේ පුසුම දැන් ලෙස ඇටමස් නහරවල රස්නේ දැන්නේ ලෙස ඒ පිරිමි සිරුරට තද වී උන් ගැහණු හිතක් පමණි. ඔහු ඇය උන් කඩාගුව අසලින් වාහනේ ගත්තේ. ඒ විටින් වගේ වාහන තදබදයක් ඇති වී විමුති වාහනේ නතර කර බලාගත්තනම් බලා වන්නේ. වාෂා අඩි 10ක් 12ක් තරම් දුරකදී ඔහුගේ මුහුණ දැකගත්තේ. ඇගේ දෙනෙත් පලාගෙන දියසීරාවකින් මෙන් කඳුළු ගලාගෙන යන්නට විය. මේ පැත්තනම් බලන්න එපා වස්සේ. අනේ මට දරා ගන්න බෑ රත්තරන්. තුවන් ඇවිත් වාහනේ දොර ඇරගෙන ඉස්සරහ සීට් එකේ ඉඳගන්න හිතෙනව රත්තරන්.
මේ මොහොතේ නිකවඩවත් විමුති කඩේ දෙස බැලුවා නම් ඌට net පුරා අඳමින් කඩාවුවේ ඉන්න ඇයව දැක ගන්නට තිබුණි. ඇත්තටම විමුති බැලුවේ. එහෙත් ඒ සමගම හයිලල් පාරේ ගමන්ගත් බස්රිය පැමිණ වාහනෙට මුවාවිය. අනේ ඔබ වේලුණා කෙල්ලේ. වාෂාගේ අතකින් අල්ලා වුන් ප්‍රියංගදා කිවි අසරණවයේ. මට බලන් ඉන්න බෑ පියා. දුවන් යන්න හිතෙනවා. ඉතින් ඵලයන් කෙල්ලේ. අනේ මං එහෙම කොහොමද ප්‍රියා කරන්නේ? ඒත් මේ කසාදේ වුණොත් කෙල්ලේ. ඔබ දැක්කද කෙල්ලේ මුණ? අනේ ආයෙම කරයි කියලා හිතන්න පුළුවන්ද? නැත. ප්‍රියංගදා විමුක්තිගේ දුබ්බර මොහොනින් දුටුවේ වාෂාගේ ඡායාවයි. එහෙත් මොරගඩ නිවස මහ මඟුලකට සැරසෙයි. ඒ ඇත්ත වසන් කළො නැහැක. අයියා උඹට නැති වෙයි කෙල්ලේ. ප්‍රියංගදා හිතාමතා ඇසේ කීවේ නැත. ඒත් අමමුවේ පෙන්න ඇත්ත වසන් කර දමන්නට කාටවත් නැහැක. මේකගේ තාත්තා එහෙම කරයිද ප්‍රියා? වාෂාසුයගේ කුසට අතක් තබයි. මේ ජීවිත දෙක අතර තවත් අලුත් ජීවිතයක් ඇති බව සියල්ලන්ටම අමතක වෙයි. ඒත් ඒ දරුවා කුස තබාගෙන ඉන්න අම්මාට එයා අමතක කළ නොහැක. මේ කෙල්ල මේ කඩාගු වලට හැංගෙමින් දුක් විඳින්නේ තමා වෙනුවෙන් පමණක් නොව කුසේ සිටින දරුවාත් වෙනුවෙනි. අපි කොළඹ ආපු එකේ මේකට මොන හරි කරන්න පුළුවන් නම් කරමු කෙල්ලේ. ප්‍රියංගදා කිව්වේ ඇත්තටම මේ දුප්පත් කෙල්ලගේ ජීවිතය ගැන උපන් මහා දුකකිනි. යන පාරක තියෙන පන්සලකට දේවාලයකට ගිහින් දෙයයන්ට බුදුන්ට මේ දුක කියනව ඇරෙන්න මං වෙන මොනවා කරන්නද පියා? ඇත්තද එමේ? ජීවන මහමග හත්තා දුකකට පත්ති අසරණව ඉන්නා මේ ජීවිතේට කලයකි අන්‍යමක් නැද්ද? මං එයාට එදා බර්ත්ඩේක දවසේදී කිව්වා කල්පයක් ගියත් එයා එනකල් බලන් ඉන්නවා කියලා. එයාට ඒව අලුතෙන් කියන්න දෙයක් නැහැ. අන්තිම දවසේ කළුතරදීත් කිව්වා යන්න වුණොත් මම යනවා කියලා. ඒත් මෙයා වෙන්නේ අයියාගේ ඕනකමට නෙමෙයිනේ කෙල්ලේ. ඇත්ත ප්‍රියා, ඒත් මගේ වාෂාට කතා කරගන්නට පවා පෙරවිය. හැ ප්‍රියංගදාගේ උරේසට බර වෙයි කිවින්නට විය. මේ ආදරේ උපන්නේම මහා දුක පපුවට දීයේ. අනේ මේ මහා පාර රත්තරන්. ආදරේක දුක පපුවට එන්නේ තැනක් නොතැනම් නොබලාය. මට මගේ ආදරේ විතරයි විශ්වාස ප්‍රියා, එච්චරයි. වාෂා කිවි හොගිය පසු හිස්ස තිබූ මාවත දෙස බලාය. අපි යන්. මේ යන්නේ ඔහු දමාද? සදාටම හැර දමාද? පපුවට එහෙම හිතන එකත් මහා දුකකි. අක්කේ, ශ්වේතාවේ හති දමමිනි. වාෂා එදෙස බැලුවේ පෙඟුණු දැසෙනි. ශ්වේතා දුවගෙන විත් වාෂාගේ දෑතින් මල්ලා ගත්තාය. මං යනවා නංගී. ශ්වේතා කතා කරගත නොහැකිව මොහොතක් බලා උන්නයි. මේ ගල්න ආදර ගඟ වෙනතකට හැරවිය හැකද? නැත, ඒ කෙසේ හේත් කළ නොහැක. එක වතාවක් අයියාව හම්බෙලා යන්නක් කි. බෑ නංගී. එයා මේ වෙලায় අසරණයි. මට බෑ. ඒ මූණ බලන්න. ඒ තීරණයක් ගන්න. අරන් තින්නේ කෙල්ලේ. ඒ කියන්නේ එයායි මං බලන් ඉන්නවා. වාෂාට බැලන්නේ තම කුස දෙසේ. මගේ පැටියයි මායි දෙන්නම් බලන් ඉන්නවා. එසේ සිදුද ඇයි කීවේ නැත. ශ්වේතා වේවුලන වාෂාගේ අත පිරිමැද්දායි. ඇය ලොවට නොපෙවෙන්නා හදවතින් කොතරම් දුකක් විඳිනව ඇද්දයි ඉන්ම කිව හැක. දෙයක් කියන්න තුවන් ආවේ. ශ්වේතා කීවාය. කියපන් කෙල්ලේ. අද හිට අනිද්දා මොනා වේද කියලා හිතාගන්න බෑ. ඒත් ඇයි? හරි බයක් දැනනවා අක්කේ. මහා මෝසල දුකක්. ඒ දුක වැඩිම දැනන්නේ මේ තනි පපුවට බව කාට කියන්නද? මොනා වුණත් එයා වෙනුවෙන් ජීවත් වෙනවා. ශීතාසන්නටත් පෙර වාෂා කීවායි. මට එච්චරයි දැනගන්න ඕන. මැරෙන්න හිතෙනවා. ඒත් දැන් එහෙම බෑ. දරුවාගෙන වාෂා නොකීවි ශීතාව අවිශ්වාස කළ නිසා නොවේ. ඇයට ඒ දරාගත නොහැකි විමුක්තිය කියන බව දන්නා නිසායි. අයියයි, මට හිතෙනවා මෙහි වෙන දේවල් හිතන්න එපා. නොහිත කොහොමද? ජීවිතය ඇති එකමක සන්තකය අන්සතු වෙන්නට යද්දි ගෑණීට අන්දයක් හිතෙයිද? දැන් ගියා දැක්කද?
පපුවේ කෑල්ලක් කඩාගෙන වගේ ගියේ. දැනුත් අය යන්නේ නැත්තේ අක්ක ගැන හිත හිත. මට ඒක දැන්නව නම් ගියේ. ඕ සිතන සිතුවිල්ල පාස ඇයට සිතේ. සිතන මේ තරම් දුකත් ඒක මේ. හෙට කීයටද මේ වාශාහන්නේ විමුක්තිගේත් මංජලාගේත් මංගල උත්සවය ගැන බව ශ්‍රේතා දනි. ඒව අහන්න එපා රත්තරන් අක්කේ. මේ මූණ බලාගෙන කියන්නේ කොහොමද? ශ්‍රේතාගේ බිම් බලාගෙන. කමක් නැහැ මං මං ඔච්චර අසරණ වෙන්න එපා අක්කේ. ආයෙත් මේ මහපාරවල් වල අගු යටට ඉන්නත් එපා. මට කොහොමත් එන්න බෑ නංගී. මේ ආවෙත් කුසතුල දරුවා මෝරන්නට ගත් පසු මේ ගමන් බිමන් කළ නොහැක. මට කතා කරනව නේද? එයා මොනවද කරන්න හදන්නේ? හිතාගන්නම බෑ. කතා කරලා අහන්නකෝ. වාෂා කිසිවක් කිව්වේ නැත. ඇයි ශ්වේතාගේ මොහොන දෙස තවත් මොහොතක් බලා හිඳ ටික සුසුමක් හෙළුවාය.